නත්ති සන්ති පරං සුඛං නිවනින් මෙපිට වෙනත් සුවයක් නැත. සිතේ නොසන්සුන්කම ඇතිවන්නේ බාහිර ලෝකය නිසා නොව අප තුළ පවතින දැඩි ඇල්ම සහ ගැටීම නිසාවෙනි. ගලා යන ගඟක් මෙන් සිත දමනය කර ගන්නා තැනැත්තා සැබෑ සැනසුම අත්විඳී. සත්පුරුෂ ඇසුර ධර්මය ශ්‍රවණය යෝනිසෝ මනසිකාර සහ ධර්මානුධර්ම ප්‍රතිපත්තිය සෝතාපන්න වීමට උපකාරී වන අංගනත්. අත්තාහවේ ජිතං සෙය්‍යෝ තමන් තමන්ටම නාථයෙක් විය.